සමීර අදත් ඔය වැලේ දාලා තිබ්බ ජං ජංගිය ඉස්සුවා නේද පකයා? අද තොග්ගේ ඇට දෙක තලනවා. දුමින්ද නමැති පොඩි පකයාට පොන්නියෝ පිරිසක් කටට දී ඇති බව වාර්තා වේ. තමුසෙට පිස්සුද? මම කී සැරයක් කියන්නද එන්න එපා කියලා? ආකාෂ් මම ඔයාගෙන් කිරි පොඩ්ඩක් දොවන්නද? ඔබට වුණ අසාධාරණය කියන්න. චාමර කියන එක ලෝන් එකක් දෙනවා කියලා ඇරියා. ෂේ! අදත් ඔය වැලේ දාලා තිබ්බ ජංගිය ඉස්සුවා නේද? ලැජ්ජාවක් නැද්ද පකෝ? දර්ශන කන පලා ගන්න නැතුව නැගපන් ජිප් එකට. ආව මෙතන ගංජා බෙදන්න. මංගල මේ ළමයව බාර ගනින්. මේ ඉන්නේ උඹේ ළමයා. මට තනියම මේකව හදාගන්න බෑ. දෙන්න. මම දැක්ක තෝ මගේ ජංගිය උස්සන එක. මම උඹට කැමති නෑ කළු කැත එකා. උඹ මගේ පස්සෙන් එන්න එපා.